guys, good morning. දැන් අද උදේම අපි යන්න හදන්නේ පොඩි day out එකක්. අපේ set එකේ 10ක් විතර ඉන්නවා. මේ ඉතින් ගොඩක් ආසාවෙන් හිටිය channel එකේ day out එකක් ගේන්න. දැන් ඉතින් අද ඒකත් කරගන්න පුළුවන්. ඉතින් එතෙන් ගිහුවාන් පස්සේ කියන්නම් අපේ package එකේ include වෙන්නේ මොනවද? ඊට පස්සේ අපේ plan එක මොකක්ද ඒ ටික ඔක්කොම කියන්නම්. දැන් අපි මෙතන කට්ටිය එනකන් පොඩ්ඩක් නවත්තා ඉන්න කියලා බැලුවේ. එතෙන් ගිහලා අපි check-in වුණා. දැන් වෙලාව 9යි කාලට විතර ඇති. පේනවනේ උදේ පාන්දර pool එකේ කට්ටිය ඉන්නවා. ඉතින් කොහොම හරි දැන් අපි room එකට යන්න යන්නේ. ඊට පස්සේ change එකක් දාගෙන beach එකට යනවා. ඊට පස්සේ beach එකේ පොඩ්ඩක් play කරලා ආයෙ ඇවිල්ලා pool එකට බහින්න තමයි හිතන් ඉන්නේ. ඉතින් මේක තමයි hotel එකේ view එක. බලන්න ලස්සනට පේනවා. අපි ඇවිල්ලා ඉන්නේ Goldi Sands Hotel එකට. pool දෙකක් තියෙනවා. ඉතින් අලුතෙන් හදපු pool එකකුයි මම හිතන්නේ මෙතන foreigners ලටයි locals ලටයි වෙනමද දන්නේ නැහැ. ඒක හරියටම කියන්න දන්නේ නැහැ. කොහොම හරි අපිට අලුත් pool එක තමයි දුන්නේ ඒගොල්ලෝ. මොකද ඒක මම හිතන්නේ ඒකේ area එක ලොකු ඇති. ඉතින් ඒක නිසා අපේ 10ක් ඉන්න නිසා ඒක අපිට දුන්නා. කොහොම හරි බලමු beach එකට ගිහිල්ලා ඇවිල්ලා pool එකට බහිද්දී විස්තර ටික කියන්න. bye. එන්න. බයලා එකයි. Harley Quinn. Wow. Gold dust shimmers on my feet. They lay me down in the sky turn pink. Is this all it's gonna be? Gold dust shimmers on my feet. They lay me down in the sky turn pink. कहानी
ඉන්ඩාවන්නේ ප්‍රශාන්ත මොනවා කියන්න thank you for the inviting. මම හිතලා නෙමෙයි මෙතනට ආවේ. කොහොමද සෙට් වුණා? හරි සෙට් වුණා. ගොඩක් හැපි. අලුත් යාළුවෝ ටිකක් සෙට් වුණා. තව දවසකට අනිවාර්යෙන් හම්බෙමු. හරි. අපි ආයෙත් සෙට් වෙනවා. ආයෙත් සෙට් වෙනවා. අනිවාර්යෙන් සෙට් වෙනවා.